ඔයා මේ වීඩියෝ එක මත ක්ලික් කරා කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාටත් ගිණුම් කරන මෘදුකාංග ගැන දැනුමක් ලබා ගන්න ඕන වෙලා ඇති. ඉතින් වැඩි කතා අවශ්‍ය නැහැ. අපි අද ලෝකයේ ජනප්‍රියතම ගිණුම් කරන මෘදුකාංගයක් වන Sage Accounting Software ගැන පියවරෙන් පියවර ඉතා සරලව ඉගෙන ගමු. හරි, දැන් අපි පරිගණකයේ ස්ථාපිත කරගෙන තියෙන Sage Accounting Software එක ඕපන් කරගෙන ඉමු. මේක තමයි Sage Accounting Software එකේ main interface එක. ඉතින් අපිට බලාගන්න පුළුවන් වෙනත් ගිණුම් කරන මෘදුකාංගවල වගේම පොදුවේ ව්‍යාපාර ගිණුම්වල දකින්න පුළුවන් item කිහිපයක්. ඉතින් අපි මේ එකින් එක ඕපන් කරලා බලමු මොන වගේ දේවල්ද අපිට මේකෙන් කරන්න පුළුවන් කියලා. රයිට්, මම මුලින්ම යනවා කස්ටමර් කියන ෆීල්ඩ් එකට. කස්ටමර් කියන ෆීල්ඩ් එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ ව්‍යාපාරින කස්ටමර්ස්ලා කවුද, ඒ වගේම එයාලත් එක්ක කරපු ගනුදෙනු මොනවද, ඒ වගේම කස්ටමර්ස්ලාගේ ඩීටේල්ස් හැම එකක්ම අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම කස්ටමර්ස්ලා අලුතෙන් ඇඩ් කරගන්න වගේම ඉන්න කස්ටමර් කෙනෙක්ව ඩිලීට් කරගන්නත් මේ ෆීල්ඩ් එකෙන් අපිට පුළුවන්කම තියෙනවා. දැන් මම ඊළඟට යන්නේ සප්ලයි කියන ෆීල්ඩ් එකට. සප්ලයි කියන ෆීල්ඩ් එකට ගියාට පස්සෙත් අපිට බලා ගන්න පුළුවන් ව්‍යාපාරින සප්ලයර්ස්ලා කවුද, ඒ වගේම අලුතෙන් සප්ලයර් කෙනෙක් ඇඩ් කරගන්න වගේම ඩිලීට් කරගන්න සප්ලයර්ස්ලාත් එක්ක කරපු ගනුදෙනු වල ඩීටේල්ස් අපිට බලා ගන්න මෙතනින් පුළුවන්කම තියෙනවා. ඊට නොමිනල් කියන ෆීල්ඩ් එකට. නොමිනල් කියන ෆීල්ඩ් එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ ව්‍යාපාරේ විකුණුම් ගැනුම් වියදම් වගේම ව්‍යාපාරයේ වත්කම් වගකීම් හිමිකම් පිළිබඳ සම්පූර්ණ විස්තර. දැන් මම ඉන්නේ බැංක් කියන ෆීල්ඩ් එකේ. දැන් මට බලා ගන්න පුළුවන් ව්‍යාපාරයේ බැංකුවත් එක්ක කරපු සියලුම ගනුදෙනු වල විස්තර. ඒ වගේම ව්‍යාපාරයට බැංකු ණයක් අරන් තියෙනවනම්, ඒ වගේම ව්‍යාපාරයේ සතුව ජංගම ගිණුමක් තියෙනවනම්, ඒ වගේම චෙක්පත් පිළිබඳ විස්තර මේ හැම එකක්ම මේ ෆීල්ඩ් එක ඇතුලේ තියෙනවා. දැන් මම ක්ලික් කරේ ප්‍රොඩක්ට් කියන ෆීල්ඩ් එක. ප්‍රොඩක්ට් කියන ෆීල්ඩ් එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ ව්‍යාපාරයේ ප්‍රධාන මෙහෙයුම් කටයුත්තට අදාළ සම්පූර්ණ විස්තර. ඒ කියන්නේ ව්‍යාපාරයේ යම්කිසි භාණ්ඩයක් නිෂ්පාදනය කරනවා නම්, එහෙම නැත්නම් භාණ්ඩයක් අලෙවි කරනවා නම්, ඒ පිළිබඳ සම්පූර්ණ විස්තර මේ තුලින් බලා ගන්න පුළුවන්. ව්‍යාපාරයේ තොග ලැබීම්, තොග නිකුත් කිරීම, තොග ආපසු ලැබීම, ඒ වගේම තොගයන්හි මිල මට්ටම් මේ හැම එකක්ම මේ තුල අන්තර්ගත වෙනවා. Sage Accounting Software එකේ වගේම ඕනෑම ගිණුම් කරන මෘදුකාංගයක කරන්න තියෙන පළවෙනිම දේ තමයි ඒ කම්පැනි නමින් ගිණුමක් විවෘත කරගන්න එක. ඉතින් අපි බලමු කොහොමද Sage Accounting Software එකෙන් කම්පැනි එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. දැන් අපිට Active Setup Wizard කියලා මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මැද තියෙන ෆයිල් පාත් එකක්. අන්නේ ෆයිල් පාත් එක වෙනස් කරගන්න අපිට සිද්ධ වෙනවා කම්පැනි එකක් ක්‍රියේට් කරගන්න කලින්. ඉතින් අපි බලමු කොහොමද මේ ෆයිල් පාත් එක වෙනස් කරගන්නේ කියලා. දැන් අපිට ඕපන් වුණා කම්පැනි කන්ෆිගරේෂන් කියලා වින්ඩෝ එකක්. අන්නේ වින්ඩෝ එකෙත් අපිට බලා ගන්න පුළුවන් උඩින් තියෙන ෆයිල් පාත් එකක්. අන්න ඒ ෆයිල් පාත් එකත් වෙනස් කරලා අපිට සිද්ධ වෙනවා අවසානට GBR කියන ෆෝල්ඩර් එක හොයාගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ GBR කියන ෆෝල්ඩර් එක හොයාගන්නේ කියලා.
GPR ෆයිල් එක සිලෙක්ට් කරලා ඕකයි කරයින් පස්සේ අපිට බලාගන්න පුළුවන් කම්පැනි කන්ෆිගරේෂන් කියන වින්ඩෝ එක මැදින් තවත් අලුතෙන් අයිටම් කිහිපයක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඒ අයිටම් වලින් අවසානයකට උඩින් තියෙන අපිට බලාගන්න පුළුවන් use my open chart of account කියලා අයිටම් එකක්. අන්න ඒ අයිටම් එක සිලෙක්ට් කරලා පල්ලෙහෙන් තියෙන open කියලා බටන් එක ඒක ක්ලික් කරන්න. අපිට පහලින් බලාගන්න පුළුවන් තවත් ෆයිල් පාත් එකක් තියෙනවා. ඇත්තට මේ ෆයිල් පාත් එක තමයි අපි ඉදිරියේදී ක්‍රියේට් කරන්න යන කම්පැනි එකට අදාළ සියලුම ඩොකියුමන්ට්ස් තැන්පත් වෙලා තියෙන ෆෝල්ඩර් එක. ඉතින් මේ ෆෝල්ඩර් එක අපිට අපේ පරිගණකයේ කැමති ඕනෑම ස්ථානික ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් මම මගේ ඩෙස්ක්ටොප් එකේ කලින්ම new folder කියලා ෆෝල්ඩර් එකක් හදාගත්තා. ඉතින් මම ඒ ෆෝල්ඩර් එකට මේ ෆයිල් පාත් එක ඇඩ් කරනවා. මේක තමයි අපේ කම්පැනි එකට අදාළ විස්තර ෆිල් කරන ෆෝම් එක. ඉතින් මේකෙන් අපිට පුළුවන් අපේ කම්පැනි එකට අදාළ නම, ඇඩ්‍රස්, ටෙලිෆෝන් නම්බර්ස් වගේම ඊමේල් ඇඩ්‍රස්, වෙබ්සයිට් වගේ දේවලුත් ඇඩ් කරගන්න. ඉතින් මම කලින්ම කම්පැනි එකකට අදාළ විස්තර ටිකක් Word ෆයිල් එක ෆිල් කරගෙන හිටියා. ඉතින් ඒ විස්තර ටික මම මෙතන ඇඩ් කරනවා. Lyfta vanting, nyckelting nari Tumpaya kattos, okea kattos Ekkon talanna och eruta jässi Zau e fruik ni maja Lyfta vanting, nyckelting nari Tumpaya kattos, okea kattos Ekkon talanna och eruta jässi Zau e fruik ni maja Lyfta vanting, nyckelting nari Tumpaya kattos, okea kattos Ekkon talanna och eruta jässi Zau e fruik So don't let me fall where I don't belong. I can't go back and lose it all. When you feel it's hopeless, when you think that you lost
show what we're going for. This is what we know. Here we come back to life, still breathing, standing up, everybody's gonna see it. All you need to know is that we're holding on. Even if we fall, we will rise up and we follow the path that we believe in. No, we're not gonna stop until we reach it. All you need to know is that we're holding on. We rise up, rise up. Rise up from the dust and we all have our reasons why we are on this track. Oh, we all have our burdens, yeah, but we just keep on fighting and we never look back. Here we go, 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 let us sail and go. You won't be alone, we're unstoppable. Don't be afraid to show what we're going for. This is what we know. Here we come to life, still breathing, standing up, everybody's gonna see it. All you need to know is that we're holding on. Even if we fall, we will rise up and we follow the path that we believe in. No, we're not gonna stop until we reach it. All you need to know is that we're holding on. We rise up, rise up. Rise up from the dust and here we come back to life, still breathing, standing up, everybody's gonna see it. All you need to know is that we're holding on. Even if we fall, we will rise up and we follow the path that we believe in. No, we're not gonna stop until we reach it. All you need to know is that we're holding on. දැන් අපිට බලාගන්න පුළුවන් සේජ් එකවුන්ටින් software එකේ අපේ ව්‍යාපාරයේ නමින්ම ගෙනුමක් විවෘත වෙලා තියෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ ව්‍යාපාරයට අදාළ වත්කම්, වගකීම් සහ හිමිකම් මේ සේජ් එකවුන්ටින් software එකට ඇතුළත් කරගන්නේ.